හැමෝටම සුබ දවසක්. ඉතින් DS Academy YouTube channel එකට සාදරයෙන් ඔයාලා පිළිගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට මම අද පෙන්නන්නම් මගේ channel එකේ බලන්න අවශ්‍යම ඔයගොල්ලන්ට වීඩියෝස් ටික සහ මේ අපි අද විඩ්‍රෝ ප්‍රූෆ්මන්ට් එකක් දාන්න යන්නේ වෙබ්සයිට් එකකින්. ඉතින් මම මුලින්ම මතක් කරනවා channel එක subscribe කරලා bell icon එක ඕල් තියාගන්න. වීඩියෝ එකක් දාපු ක්ෂණේ ඔයගොල්ලන්ට ළඟටම නොටිෆිකේෂන් ගෙන්නා ගන්න පුළුවන්. හරි. ඉතින් මේ පළවෙනි වීඩියෝ එක බලන්න, ට්‍රේඩින් වර්සස් ඔන්ලයින් ගේම්. හරිද? එතකොට මම මේකේ සම්පූර්ණ පැහැදිලි කිරීමක් කරලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් වැදගත් කට්ටියට. තව දෙයක් තියෙනවා ඕගොල්ලන්ට මෙන්න මේ වීඩියෝ එක බලන්න පුළුවන්. මේ ලක්ෂ 14ක් හොයන්න මට ගියේ දවස් 27යි කියලා. ඒ වීඩියෝ එක ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඒක බලලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. හරි, මම අද මේ කියන වෙබ්සයිට් එකේ, මෙහෙමයි, මම නම් පිටින් කියන්න යන්නේ නෑ. මොකද හේතුව YouTube එකෙන් ස්ට්‍රයික් වදිනවා. හරිද?